වෙදි නෑ වෙනස් කරන්නේ මං. මං කිව්ව වචනේ ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමයෙන් සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24 වේදනාව හුරු කරාම සයිලෙට ඇස් දෙකෙන් බලා ගනින් මගේම දේනේ ධෛර්යයට. ගහන පාර ගැව්වම රිදෙන්නම ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම ගෙවුණ අවුරුදු 20ම ලොකුම තණ්හව ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් වාර දෙවෙනි පාර බං. අඩි ගානක් උඩ ඉන්න නවකයෝ දෙපයි පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. ආපු පාර නෑ දෙපැත්තේ රෝස මල් තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක් අප්‍රසන්න සිද්ධි අත්දැකීම වේවැල්. මට ගැහුවා වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයක් කරා. එක පහරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හෙළ විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මස් සුනාමියක් වෙලා. පෙළන යවස ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ පොළව හොඳම හරිය නෙමෙයි මේ තාම. බලපන් මං එන පාර බොලක මිනුමේ මැනපන් මාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝ උඹ පිරිමියෙක් වෙලා. මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ රවන්න එපා නැති අතරෙදි. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමයෙන් සිද්ධ වෙන ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන පැය 24 කනා මැදිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා. Fashion Bag Super Sale. Buy one get one free. Fashion Bag වෙනස් වන ජීවන රටාවන්ට. දැකලා අපේ අත්වලට හිනා. මං අඟුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. මොලෙන් හිතන්න ගත්ත හින්දා බෙරිලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපාය දිව්‍ය ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පුවන්නේ මට බලෙන්ම තිබුණ ඕන තරමක හේතු මට නිষ্කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රයන් තමන් ඇඬෙන්න. කාලකණ්ණි මුත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරි දේ මං කරපු අවුලක. සරලයි පිරිමි භාග මාරු වෙයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අව්වට. බැමට කරන හානියක් අඳුරගත්ත පානියක් අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසියක්. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති ගේමේ රඟන සිඟිති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු වදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට මනින යවුන් මගේ සින්දු අහලවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah. මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ල. පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ. ගින්දරේ සැරදන්නේ පිච්චුන මිනිස්සු විතර නිසකව. මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අප හැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්න..